ඊයේ මැදම රාත්‍රී 12 සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්ධන මිල සංශෝධනය කිරීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පියවරගෙන තිබෙනවා. ඒ අනුව ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 9කින් පහළ දමා ඇති අතර රුපියල් 456ක් ලෙස පැවති ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක නව මිල රුපියල් 447ක්. ලංකා සුපර් ඩීසල් 4 ස්ටාර් යුරෝ 4 ලීටරයක මිල රුපියල් 10කින් පහළ දමා ඇති අතර රුපියල් 468ක් ලෙස පැවති එහි වත්මන් මිල 458ක්. භූමි තෙල් මිල රුපියල් 5කින් අඩු කර ඇති අතර එහි නව මිල සටහන් වන්නේ රුපියල් 257ක් ලෙසයි. ඔක්ටේන් 92 පෙට්‍රල් සහ ලංකා සුදු ඩීසල් මිල ගණන් තවදුරටත් නොවෙනස්ව පවතින බවයි ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව සඳහන් කළේ. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ මිල සංශෝධනය අනුව යමින් ලංකා IOC සමාගමද සිය ඉන්ධන මිල ගණන් මෙවර සංශෝධනය කර තිබෙනවා. සයිනුපෙක් සමාගමද සිය ඉන්ධන මිල ගණන් සංශෝධනය කර තිබෙනවා. ඔක්ටේන් 95 වර්ගයේ ඉන්ධන ලීටරයක මිල රුපියල් 9කින් පහළ දමා ඇති අතර එහි නව මිල රුපියල් 447ක්. සුපර් ඩීසල් ලීටරයක මිල රුපියල් 10කින් පහළ දමා ඇති අතර එහි නව මිල රුපියල් 458ක්. සයිනුපෙක් සමාගමද ඔක්ටේන් 92 පෙට්‍රල් සහ ඔටෝ ඩීසල් මිල මෙවර සංශෝධනය කර නැහැ. එයා අඩු වෙන්න ඕන තෙල් වලට වැඩි. 95ම අඩුණා නේ. ඕ ඉතින් අපි පාවිච්චි කරන්නේ 92 නේ. ඉතින් ඩීසල් අඩුණා නම් ඩීසල් අඩු වෙච්ච එකේ ප්‍රතිලාභ ඉතින් අනිත් පාරිභෝගිකයට ඔක්කොටම එන්න ඕනේ. ලෝක වෙළඳ පොළත් එක අඩු වැඩි වෙනකොට අඩු වැඩි වෙන්න ඕනේ. ඉතින් ලංකාවේ ඉතින් වෙනස් විදිහට වෙන්නේ සාමාන්‍යයෙන්. වැඩියෙන්ම පාවිච්චි කරන්න ඔක්ටේන් 92 එක. හැබැයි අඩු ගන්න මෙනේ සල්ලිකාරයන්ගේ. අනේ මන් දන්නේ මොනා කරන්නද කියලා. අඩු වුණාට ඉතින් දැනෙන්න අඩු වෙලා නැහැ ඉතින් නේ. අඩු වුණා නම් කැමති අඩු නෑ වුණා. රුපියල් 2කින් 3කින් අඩු කරලා 20කින් 30කින් 50කින් වැඩි කරන කතාවත් පහ වැඩක් නෑ. තව ගොඩක් දුරට අඩු වුණා නම් හොඳයි ඉතින්. අඩු වෙන්න වෙන ඒවා ගැන හිතන්නේ අපි. ජීවත් වෙන්න කොහොමද කියලා තමයි try කරන්නේ. ටෙන්ෂන් එකක් ගත්තාම බේට් ටිකයි පැට්‍රෝල් එකයි ගවම ඉතින් යන්න තමයි අමාරු. අපිත් බලාගෙන ආවේ මේ අඩු කරලා ඉති කියලා. බලන් ගියාම මේ බොරුවක් නේ කරලා තියෙන්නේ. අපිට ඕන විදියට නෙවෙන්නේ වැඩේ කරන්නේ. ඡන්දේ ලං වෙනකොට අඩු කරනවා. ඡන්දේ නැති වෙනකොට ආයෙ වැඩි කරනවා. තා ටික දවසකින් බලාගත්ත හැකි මොකද වෙන්නේ කියලා. බොඩි මිනිහට අඩු කරන්නේ නැහැ. ලොකු මිනිහගේ දේ අඩු කරනවා. අනුපාගාන ලොකු ලොකු වේවා. මේ අතරියේ මධ්‍යම රාත්‍රියේ සිට විදුලි ගාස්තුද 121.9කින් අඩු කළ බව ශ්‍රී ලංකා මහජන උපයෝගීතා කොමිෂන් සභාව පවසනවා. ඒකක 30ට අඩු කාණ්ඩේ පාරිභෝගිකයන්ගේ විදුලි ඒකක මිල 133 කිනුයි අඩු කර ඇත්තේ. ඒකක 31ත් 60ත් අතර පාරිභෝගිකයන්ගේ බිල්පත අඩු වී ඇත්තේ 128කින්. ඒකක 60ත් 90ත් අතර පාරිභෝගිකයන්ගේ බිල්පත 130කින් පහළ දමා තිබෙනවා. ඒකක 90ත් 180ත් අතර පාරිභෝගිකයන්ගේ බිල්පත 124කින් පහළ දමා ඇති බවයි මහජන උපයෝගීතා කොමිෂන් සභාව පවසනවා. ඒකක 180ට වැඩි ගෘහස්ත කාණ්ඩේ සඳහා 118කින් ගාස්තු අඩු කර තිබෙනවා. ආගමික ස්ථානවලට මෙවර විදුලි ගාස්තු සංශෝධනයේදී 133ක අඩු කිරීමක් සිදු කර ඇති අතර හෝටල් සහ කර්මාන්තංශවල බිල්පත් අඩු කර ඇත්තේ 118කින්. පොදු කාර්ය කාණ්ඩයට 123ක අඩු කිරීමක් සිදු කර තිබෙනවා. රාජ්‍යංශය සඳහා 122කින් විදුලි ගාස්තු අඩු කර ඇති අතර වීදි ලාම්පු සඳහා සිදු කළ ගාස්තු අඩු කිරීම ප්‍රතිශතයක් ලෙස 120ක්. ඉතින් අපිට විශ්වාසයක් නැහැ ඔක කොහොම අඩු කළා දෙයිද කියන එක සම්බන්ධ දැන් මොකද ඇත්තට මනවත් පෑම වැඩි මේ ක්‍රමයේ තුල පොඩ්ඩක් අඩු කළා ඉතින් ඒක ඉතින් වැඩක් නැහැ ඉතින් ඒ වගේ දෙගුණයක් වැඩි කළානේ අඩු කළේ මේට වැඩි අඩු කිරීමක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ ඉතින් අපි කුලිය වැඩක් කරලා ජීවත් වෙන අපිට ටිකක් අමාරු ජීවත් වෙන්න ඉතින් මිනිස්සුන්ට ඔරොත්තු නොදෙන ගාණක් නේ මන් දන්නේ කවුරු ගලන් හදලා කාට එවනවද කියලා ඕවා කිව්වනේ ඉතින් දන්නේ වෙයිද කියලා ඕවා අඩු කරාට මම නම් හිතන්නේ දැන් මේ ගුණ්ඩුවක් වෙන්නේ සමහර විට කී දහසකටද දන්නේ අවේ ඡන්ද ගුණ්ඩුවද දන්නේ ඔය ඡන්ද ගොණ්ඩෝ මගින් විදුලි බිල වතුර බිල ඔක්කොම අඩු කරලා නිකන් දීලා ඉන්න කියන්නකෝ ඒ ඡන්ද දෙයිද බලන්න හම්බ වෙන්නේ නැහැ රටේ ලෝකෙ සිදුවෙන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න